Gaming වගේම general use එකටත් ගැලපෙන MSI GF75 RTX 3060 review එක. ඔය සාදරයෙන් පිළිගන්නවා තවත් interesting gaming notebook review එකකට. ඉතින් ඔන්න අද මට Winsoft Technologies එකෙන් එවලා තියෙනවා MSI GF75 thin 17.3 inch ලොකු gaming notebook එකක් review කරන්න. ඉතින් thank you කියලා කියනවා Winsoft Technologies එකට. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මතක් කරනවා මේ review එක බැලුවට පස්සේ ඔයාලට මේ gaming notebook එක මිලදී ගන්න අවශ්‍යයි නම් Unity Plaza එකේ Winsoft Technologies ඒ වගේම Redline Technologies එකෙන් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් එයාලගේ links shops වලට online ඔයාලට මේක check කරගන්න pricing එක පල්ලෙහා description එකේ තියෙනවා. ඒ වගේම තමයි මේ gaming notebook එකේ MSI GF75 thin gaming notebook එකේ RTX 3060 graphic card එකක් එක්කෙන versions දෙකක් තියෙනවා i5 සහ i7 විදිහට. මම review කරන්නේ i7 version එක. මේ දෙකේම මිල ගණන් දැන් ඔයගොල්ලන්ට 2021 මැයි මාසෙ වෙද්දි කොහොමද කියලා screen එකේ බලා ගන්න පුළුවන්. spec එක ගැන කතා කරන්න කලින් package එකේ එන දේවල් ගැන කෙටියෙන් දැනගමු. ඉතින් පළවෙනියටම අපිට තියෙනවා අපේ gaming notebook එක GF75 thin gaming notebook එක. ඒ වගේම අපිට package එකේ backpack එකක් අන්තර්ගත වෙනවා. සාමාන්‍යයෙන් size එකෙන් ප්‍රමාණයෙන් විශාල මේ gaming notebook එක තන තන පහසුවෙන් ආරක්ෂාකාරීව අරගෙන යන්න. ඒ වගේම තමයි power brick එක අන්තර්ගත වෙනවා. spec එක විදිහට ගත්තම අපිට තියෙනවා i7 variant එක. මේ මම ටෙස්ට් කරන්නේ i7 variant එක. මෙතනදී 10750H 45 watt TDP එකක් තියෙන chip එක තමයි මම මේ ටෙස්ට් කරන්නේ මේ gaming notebook එකේ. මෙතනදී 6 core 12 thread විදිහට තමයි අපේ configuration එක යන්නේ. මේ හරහා 5 GHz turbo boost එකක් දක්වා මේකට ලබා ගන්න හැකියාව තියෙනවා මේ chip එකට. ඒ වගේම තමයි අපේ system එකේ 16GB RAM එකක් තියෙනවා DDR4. මේත් එක්කම අපිට තියෙනවා RTX 3060 GPU graphic card එකක්. මෙතනදී අපිට තියෙනවා 512GB NVMe SSD එකක් අන්තර්ගත කරලා ඒ වගේම ඔයාලට අවශ්‍යයි නම් normal 2.5 SATA HDD එකක් upgrade කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඩිසයින් එක ගැන කතා කරොත් අපිට තියෙනවා brushed aluminum flap එකක්. ඒ වගේම අපේ keypad එක තියෙන කොටස සම්පූර්ණයෙන්ම අතට ටච් වෙන කොටස සම්පූර්ණයෙන්ම brushed aluminum finish එකක් තියෙන. ඒ වගේම තමයි ඇතුලේ සහ යට කොටස මෙතනදී සාමාන්‍ය MSI laptop වල එන විදිහට ප්ලාස්ටික් නිමාවක් තියෙන්නේ. ඉතින් ඩිසයින් එක විදිහට ගත්තොත් අඟල් 17.3ක ලොකු laptop එකක්. කිසිම විදිහකට flex එකක් නැහැ. ඊටමත් sturdy design එකක් කියලා කියන්න පුළුවන්. මේ හරහා අපිට ලැබෙන ප්‍රධාන advantage එක තමයි විශේෂයෙන්ම gaming notebook එකකට ආපුවම ලොකු area එකක් ලැබෙනවා විශේෂයෙන්ම අපේ components place කරගන්න. ඉතින් මෙතනදී මේ gaming notebook එකේ උඩ කොටසේ තමයි ගොඩක්ම රත් වෙන components ටික pack වෙලා තියෙන ලොකු headroom එකක් තියලා තියෙනවා ඒකට. ඉතින් මේකේ පැය ගාණක් ඔයා gaming කරත් වැඩ කරත් හොඳට perform කරනවත් එක්කම ටිකක් heat වෙන එක අතට දැනෙන්නේ නැහැ. මෙතනදී අපිට මේ design එක තුල ඊටමත් හොඳ cooling area එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම අපිට vents තියෙනවා හතර පැත්තෙම මේකේ මේ cooler boost technology එක යටතේ ඊටමත් හොඳින් cool down කරන්න. ඒ වගේම මෙතනදී මේ gaming notebook එක design කරලා තියෙනවා screen එක ටිකක් open කරාම මේකේ ඉදිරි කොටස එසවෙන විදිහට අපිට air intake එක ටිකක් වැඩි කරන්න. හැබැයි මේක practical විදිහට පාවිච්චි කරද්දී අපි මෙච්චර දුරකට screen එක open කරොත් එතනදී අපිට මේ screen එකේ තියෙන දේවල් බලන්න ටිකක් ඉස්සරහට එන්න සිද්ධ වෙනවා. ස්ක්‍රීන් එක විදිහට ගත්තොත් ලැප්ටොප් එකේ අපිට තියෙන අඟල් 17.3ක IPS level screen එකක්. ඉතින් මේක 144Hz refresh rate එකක් තියෙන screen එකක්. full HD 1920x1080 විදිහට තමයි screen එකේ resolution එක තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් අඟල් 17.3ක ලොකු area එකක්. ඒ වගේම thin bezels එක අපිට webcam ඒ වගේම mic array එකක් මේකේ අන්තර්ගත වෙනවා. connectivity ports විදිහට ගත්තම අපිට තියෙනවා මෙතනදී USB type A ports 3ක් HDMI port එකක් out එකක් 4K දක්වා ගන්න. ඒ වගේම අපේ power connect එක charging point එක සහ
අපේ audio සහ mic connection වලට අවශ්‍ය කරන jacks. ඒ වගේම අපිට USB type C port එකක් සහ RJ45 port එකක් තියෙනවා. Wi-Fi සහ Bluetooth connection වලට අවශ්‍ය කරන wireless පහසුකම් සමග. Sounds ගැන කතා කරද්දී අපිට තියෙනවා Nahimic surround sound එක්ක audio 2 speaker configuration එකක් විදිහට. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන විදිහටද මේ gaming notebook එකේ sound quality එක තියෙන්නේ කියලා. ඉතින් sounds ගැන කතා කරොත් අපිට ඉතාමත් හොඳ sound reproduction එකක් superb level එකක sound reproduction එකක් මේ හරහා ලැබෙනවා කියලා කියන්න අමාරුයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ gaming notebook එකක් එක්ක ඔයා gaming කරනවා නම් විශේෂයෙන්ම online competitive multiplayer අනිවාර්යයෙන්ම headset එකක් පාවිච්චි කරන එක ඉතාමත් හොඳයි. විශේෂයෙන්ම ඔයාගේ surround sounds හැම දෙයක්ම අහගන්න. keyboard සහ trackpad එක ගැන කතා කරද්දී කියන්න අවශ්‍ය දේ තමයි අපිට Steel series එකේ keyboard එකක් තියෙනවා සම්පූර්ණ numerical keypad එකක් එක්ක. ඉතින් අඟල් 17.3ක laptop එකක් කියලා කියවම screen size එකත් එක්ක අපිට ඉතාමත් ලොකු ඉඩක් ලැබෙනවා. ඉතින් ඉතාමත් හොඳ keyboard එකක් type කිරීමේ experience එක ඉතාමත් හොඳයි. gaming වලදීත් ඉතාමත් හොඳට මේකේ keys register වෙනවා. ඒත් එක්කම අපිට මෙතනදී Steel series කියලා කියවම RGB lighting effects ටිකක් තියෙනවා. මේවා control කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට Steel series engine software එකට ගියාම ඔයාගේ විශේෂම audio වගේ දේවල් වලදී මේ keyboard එකේ ඒ audio වලට අනුව light up වෙන විදිහටත් හදා ගන්න පුළුවන් apps යටතේ පහසුකම තියෙනවා. ඉතින් ඒක added advantage එකක්, performance වලට බලපාන්නේ නැහැ. trackpad එක සාමාන්‍යයෙන් සාපේක්ෂව ඉතාමත් පුංචි විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. plastic finish එකක්, ඒ වගේම left සහ right click එක තියෙනවා. මේ දේවල් එක Windows වල තියෙන gestures පාවිච්චි කරන්න, ඒ වගේම සාමාන්‍ය විදිහට clicks ලබා දෙන්න මේ trackpad එක ප්‍රමාණවත් වෙනවා. හැබැයි gaming වලට අපොම අනිවාර්යයෙන්ම වෙනම mouse එකක් අපිට මේකට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේකේ තියෙන performance ගැන අදහසක් ගන්න මේකේ Cyberpunk 2077 game එක කොහොමද perform කරන්න කියලා තමයි පළවෙනියටම ටෙස්ට් කරලා බැලුවේ. ඉතින් Cyberpunk 2077 තියෙන උපරිම settings යටතේ අපිට frame rate එක 35ක් 40ක් අතර ලබා ගන්න පුළුවන් වෙනවා මේ gaming laptop එකේ. වගේම තමයි මේ දේවල් එක්ක තියෙන විශේෂම දේ තමයි මේකේ තියෙන cooler boost technology එක. ඉතින් ඒක පාවිච්චි කරන්න MSI Dragon Center හරහා cooler boost එක enable කරගත්තට පස්සේ fan වල සද්දේ සාමාන්‍ය performance mode එකට වඩා වැඩි වෙනවා. මේත් එක්කම අපිට බලා ගන්න පුළුවන් cooling අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් GPU එකේ සහ CPU එකේ temp එක මොන විදිහටද වෙනස් වෙන්නේ කියලා මේ cooler boost technology එක on සහ performance mode එක යටතේ MSI Dragon Center පාවිච්චි කරලා. ඊළඟට මම මේකේ Fortnite game එක ටෙස්ට් කරලා බැලුවා. ඉතින් Fortnite කියලා කියන්නේ මේ වෙනකොට තියෙන competitive multiplayer game එකක්, online competitive multiplayer game එකක්. මේකේ epic කියන setting එක තමයි උපරිම setting එක වෙන්නේ. සාමාන්‍යයෙන් මේකේ තියෙන MSI Dragon Center එකේ performance mode එක යටතේ අපි මේ game එක play කරද්දී අපිට CPU සහ GPU temp එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 83යි සහ 95ක් විතර Celsius අංශක යනවා. ඒත් එක්කම මේකේ epic කියන preset එක යටතේ අපිට frame rate එක 110ක උපරිමයක් දක්වා යනවා. ඉතින් මේ තියෙන screen එක 144 Hz screen එකක්. මෙතනදී cooler boost එක on කරලා මේ game එක ආයසරයක් epic settings යටතේ play කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා temp එක down වෙනවා. GPU එක Celsius අංශක 83ක ඉඳලා 70ක් දක්වා. ඒ වගේම CPU එක Celsius අංශක 95ක ඉඳලා 89ක් 90ක් අතරට අඩු වෙනවා. frame rate එක අපිට 135ක් දක්වා උපරිමයකට මේ හරහා push කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන epic settings යටතේ අපිට එන performance ඉතින් අනිවාර්යයෙන්ම competitive online multiplayer game එකක් කියලා කියන්නේ අපිට settings medium වගේ දාලා මීට වඩා system එක push කරන්න පුළුවන්. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි RTX 3060 GPU එකත් එක්ක අපිට ඉතාමත් හොඳ mid performance එකක් මේකෙන් ලැබෙනවා. ඉතින් ඔයාලට gaming වලට ආපුවම විශේෂයෙන්ම මේක plan කරලා තියෙන විදිහටම උපරිම performance එකක් ලබා ගන්න MSI Dragon Center යටතේ ඔයාලට cooler boost technology එක on කරගත්තොත් frame rate එක තවත් වැඩි කරගන්න පුළුවන්.
බැටරි එක විදිහට ගත්තොත් මම මේක ෆුල් charge කරලා ඊට පස්සේ වීඩියෝ ලූප් එකක් ප්ලේ කරන ගමන් MSI Dragon Scent එකේ බැටරි performance mode එකටත් මේක ස්විච් කරලා තමයි ටෙස්ට් කරේ. මෙතනදී අපිට පැය 2මාරක් 3ක වගේ බැටරි power එකක් තමයි බැටරි life එකක් තමයි බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මේක online වැඩ කටයුතු කරන්න එහෙම නැත්නම් lectures වලට වගේ අරගෙන යනවා නම් ප්‍රධාන power එකෙන් විසන්ධි කරලා main power එක දෙන්නේ නැතුව පැය 2ක solid performance එකක් වාට මේ හරහා ලබා ගන්න පුළුවන් වෙනවා. එහෙමනම් මේ review එක හරහා MSI GF75 thin gaming notebook එක ගැන පැහැදිලි අදහසක් වාට ලබා ගන්න පුළුවන් වුණා කියලා හිතනවා. විශේෂයෙන්ම අඟල් 17.3ක ලොකු screen එකක් ඒ වගේම cooler boost technology එක යටතේ වාට ඒක on කරාම fan වල සද්ද ටිකක් වැඩි වුණාට ඊටමත් efficient විදිහට cool කරගන්න පුළුවන් solution එකක් මේ හරහා ලැබෙනවා ඔයාගේ gaming සහ අනෙකුත් වැඩ කටයුතු වලදී. ඉතින් මේ gaming notebook එක ඔයා මිලදී ගන්නවා නම් මම කලින් කිව්වා වගේම පල්ලෙහා description එකේ links තියෙනවා. ඒ වගේම තමයි මේ review එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.